මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ බයික් එකක පෙට්‍රල් ටැංකියේ පුංචි සිදුරක් ඇති වුණොත් අපි කොහොමද අපිම ඒක ෆික්ස් කරගන්නේ කියලා. ඇත්තටම මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ වීඩියෝ එකේ පේන විදිහට පෙට්‍රල් ටැංකියේ පුංචි සිදුරක් ඇති වුණොත් කොහොමද ඒක ෆික්ස් කරන්න කියලා. මොකද ටිකක් ලොකු සිදුරක් ඇති වුණොත් නම් මම මේ වීඩියෝ එකේ කතා කරන ක්‍රමයෙන් ඕගොල්ලන්ට මේක ෆික්ස් කරගන්න බැරි වෙනවා. සමහර විට ඕගොල්ලන්ට පෑසුම් ක්‍රියාවලියට වගේ යන්න වෙයි. නමුත් ඇත්තටම මේ වීඩියෝ එකේ පේන විදිහට පුංචි සිදුරක් තියෙන අවස්ථාවක ඒ වගේ පෑසුම් ක්‍රියාවලියට යන එක ඇත්තටම තේරුමක් නැහැ. මොකද මම මේ වීඩියෝ එකේ කතා කරන ගම් වර්ගය පාවිච්චි කරලා ඉතාමත් ලේසියෙන්ම ඕගොල්ලන්ට තනිවම මේක හදාගන්න පුළුවන්. ටැංකියක සිදුරු ඇති වෙන්න විවිධ හේතු බලපාන්න පුළුවන්. ගොඩක් වෙලාවට සිදුරු ඇති වෙන්නේ පෙට්‍රල් ටැංකියේ උඩ තියෙන පියනෙන් මොන විදිහට හරි වතුර ඇතුළට ගියොත්. උදාහරණයක් විදිහට බයික් එක එළිය දාලා තියෙද්දි වැස්සට හරි එහෙම නැත්නම් හොදද්දි හරි වතුර ඇතුළට ගියොත් වතුර ටික පල්ලෙහාටම බේරිලා කාලයත් එක්ක මල කෑමෙන් සිදුරක් ඇති වෙන්න පුළුවන්. මේ බයික් එකේ වෙනම් පෙන්නලා තියෙන්නේ මේ තෙල් ටැංකිය ගාව ඔයගලන්ට පේනවා තෙල් ටැංකිය පහළම සීට් එක තියෙන සීට් එකත් එක්ක සෙට් වෙන සීට් එකත් එක්ක ජොයින් වෙන හරියෙන් තමයි මේ මල කෑම වෙලා තියෙන්නේ. මෙතන නම් ගොඩක් හේතු වෙන්න පුළුවන්. පෙට්‍රල් ටැංකිය සහ සීට් එක මැද්දේ තියෙන ඉඩ අතර වතුර රැඳීමත් මලකඩ කෑමත් නිසා මේ සිදුර ඇති වුණා කියලා ගොඩක් වෙලාවට කියන්න පුළුවන්. හරි, දැන් අපි බලමු කොහොමද අපි මේක ෆික්ස් කරගන්නේ කියලා. ඔක්කොටම කලින් ඕගොල්ලෝ තෙල් ටැංකියේ සිදුර කොතනද තියෙන්නේ කියලා හරියටම අඳුනගෙන ඒක වැලි කඩදාසියකින් මේ වීඩියෝ එකේ පේන විදිහට හොඳට සුද්ධ කරගන්න ඕනේ. මේ බයික් එකේ නම් සිදුර තියෙන විදිහට අපිට තෙල් ටැංකිය ගලව ගන්න ඕමනාවක් වෙන්නේ නැහැ. නමුත් බැරි වෙලාවත් ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ තෙල් ටැංකියේ යටින් සිදුරක් ඇති වුණොත් එහෙම ඒක සුද්ධ කරගන්න ඔයාලට තෙල් ටැංකිය ගලවන්න වෙනවා. හරි, දැන් මම මලකඩ කාගෙන තිබුණු තැන එහෙම නැත්නම් අර සිදුරු තිබිච්ච තැන සුද්ධ කරගෙන ඉවරයි. වීඩියෝ එකේ පේනවා ඔයගොල්ලන්ට දැන් ඒ අර සිදුරු තිබිච්ච තැන් හොඳට පෑදිලා තියෙනවා. ඕගොල්ලෝ හොඳට බැලුවොත් පෙනෙයි මුලදී ඇත්තටම මේකේ අපිට පේනුනේ එක තැනකින් විතරක් පෙට්‍රල් ලීක් වෙනවා කියලා. නමුත් හරියට බැලුවොත් මේක සුද්ධ කරුවාට පස්සේ ඇත්තටම තැන් දෙකක් මෙන්න මෙතනයි තැන් දෙකකම සිදුරු තියෙනවා. ඒක කලින් පේනුන්නේ නැහැ. නමුත් සුද්ධ කරුවාට පස්සේ පේන්න ගත්තා. ඒ නිසා කලින් නොපෙනුණු මේ විදිහට හැංගිච්ච තවත් සිදුරු තියෙනවා නම් ඒව මතුවලා පේන්නත් අපි දාන ගම් එක හොඳට මේක අල්ලගන්නත් මේක හරියට සුද්ධ කරන එක ගොඩක් වැදගත්. මම මේකේ යම්තාක් දුරකට මේක සුද්ධ කරගත්තා. මීටත් වඩා ඔයගොල්ලන්ට සුද්ධ කරගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. මේකට අපිට ඕන වෙන්නේ ස්ටීල් එපොක්සි කියන ගම් එක. මේ ගම් එක විවිධ බ්‍රෑන්ඩ් වලින් එන්න පුළුවන්. මම මෙතනදී අරගෙන තියන්නේ මේ බොස්සිල් කියන බ්‍රෑන්ඩ් එක. හැබැයි ඕගොල්ලන්ට මල්ටිබොන් වගේ විවිධ බ්‍රෑන්ඩ් වලිනුත් මේ ගම් එක හම්බෙන්න පුළුවන්. මේක මිලදී ගවද්දී හැබැයි ඕගොල්ලෝ එක දෙයක් සැලකිලිමත් වෙන්න මේකේ කලර් එක ඇත්තට මටත් ඒක මිලදී ගත්තට පස්සේ තමයි ක්ලික් වුනේ. මොකද මම අරගෙන තියෙන ග්‍රේ කලර් එක ඕගොල්ලන්ගේ පෙට්‍රල් ටැංකියේ පාරට ගැලපෙන පාටක් ගත්තොත් එහෙම ගම් එක වෙනම කැපිලා පේන එක නැතු වෙනවා. ඒ නිසා ඒ ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේ ගම් එකේ ටියුබ්ස් දෙකක් එනවා. මේ ටියුබ්ස් දෙක එකට මික්ස් කරලා තමයි අපි ගම් එක හදා ගන්න ඕනේ. එක ගම් එකක් විතරක් අලවලා හරියන්නේ නැහැ. මේ දෙක මික්ස් කරුවාට පස්සේ තමයි ඒ අපිට අලව ගන්න අවශ්‍ය විදිහට මේක හැදෙන්නේ. මේ ගම් එක ලොකු මුදලක් වෙන්නේ නැහැ. ඇත්තට මම මේක ගත්තේ 150ක් වගේ සුළු මුදලකට. ඒ නිසා ලොකු ගාණක් වියදම් කරලා ගන්න එපා. මොකද මේ ලොකු ගාණක් වෙන්නේ නැති නිසා. හරි, දැන් අපි බලමු අපි කොහොමද මේ ටියුබ් දෙක මික්ස් කරගන්නේ කියලා. මේක මික්ස් කරගද්දී ඇත්තටම ඕගොල්ලෝ වීදුරුවක් වගේ සුමට මතු පිටක් ගත්තොත් හොඳයි. ලෑල්ලක් ගත්තත් ලෑල්ලක් ගන්නවා නම් ඒකත් ටිකක් පිරිසිදු ලෑල්ලක් ගන්න. වීදුරුවක් ගන්න තියෙනවා නම් ඇත්තටම හොඳයි ලේසි කරන්න.
දැන් මම මික්ස් කරලා හදාගත්ත ගම් එක අර තෙල් ටැංකියේ සිදුරු තිබිච්ච තැන් බල්ලි ඉවරලා පේස්ට් කරගන්නයි යන්නේ. ඇත්තටම සිදුරු තිබිච්ච තැන් දෙකට විතරක් නෙමෙයි මේ මලකඩ කාලා තිබිච්ච පැත්ත සම්පූර්ණයෙන් වගේ ආවරණය විදිහට මම හදාගත්ත ගම් එක පේස්ට් කරනවා. එතකොට කාලයක් යනකම්ම නැවතත් මෙතනින් සිදුරක් ඇති නොවෙන්න පුළුවන්. ඒ හින්දා මේ ප්‍රදේශයේම කවර් වෙන විදිහට මම මේ හදාගත්ත මික්ස් කරගත්ත ගම් එක පේස්ට් කරනවා. මේ විදිහට තමයි ඇත්තටම මේ වගේ පොඩි සිදුරක් ටැංකියක ඇති වුණොත් එහෙම අපි ඒක ෆික්ස් කරගන්නේ. ඔයගලන්ට පේනවා ඇත්තටම මේක ගොඩක් පොඩි වැඩක්. ඒ වගේම වියදමත් යන්නේ ඊටමත් සුළු ප්‍රමාණයක්. ඒ වගේම මේ ගම් එක හයි වෙන්න යන්නේ ඊටමත් සුළු වෙලාවක්. ගම් එක ගෑවට පස්සේ විනාඩි 10කින් විතර සම්පූර්ණයෙන්ම මේක ඝනකම් වෙනවා. ඉතින් ඔහොම තමයි මේ වීඩියෝ එක වෙන්නේ. නැරඹුවට හැමෝටම ස්තුතියි.